හැමදාමත් අර්ථවත් දේවබෝධ ගෙනෙන සරසි TV තුලට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි අරන් ඇවිල්ලා තියෙන්නේ සරසි TV Learning Institute එකෙන් ගෙනෙන Economic Episode Series එකේ තවත් එක් එපිසෝඩ් එකක්. මේ එපිසෝඩ් එකේ අන්තර්ගත වෙන්නේ Economic Models. මේ වීඩියෝ එක බලන ඔයගොල්ලෝ අපේ channel එකට තවමත් අලුත් කෙනෙක් නම් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තවත් අයට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ ඉලාස්ටිසිටි ගැන. ඒ කියන්නේ නම්‍යතාවය ගැන. මේ ඉලාස්ටිසිටි එක අපිට කොටස් තුනකට බෙදන්න පුළුවන්. ඒ කියන්නේ price elasticity of demand, පස්සේ elasticity of supply, ඊට පස්සේ cross price elasticity. අපි මුලින්ම බලමු මොකක්ද මේ elasticity කියන්නේ. දැන් අපි කලින් කතා කරා price demand එක, supply එක, ඒ වගේ. ඒවට බලපාන එක එක variables තියෙනවා. ඒ කියන්නේ ඔය price of substitute goods, price of complementary goods, අනේ වගේ එක එක variables ගැන අපි කතා කරානේ. අන්න ඒ variables එකින් එකට සම්බන්ධ වෙන අවස්ථා තියෙනවානේ. එතකොට එක variable එකක් තව variable එකකට කොහොමද බලපාන්නේ? අන්න ඒ sensitivity එක තමයි මේ elasticity එක යටතේදී අපි කතා කරන්නේ. එතකොට අපි බලුවොත් මේ elasticity කියන්නේ මොකද්ද? අපි මුලින්ම බෙදුවා elasticity, price elasticity. of demand. එක පළවෙනි එක. දෙවෙනි එක price elasticity of supply. පස්සේ තුන්වෙනි එක විදිහට අපි කතා කරන්නේ cross price elasticity. ඔන්න හොමයි කොටස් තුනට බෙදෙන්නේ මේ elasticity කියන එක. අපි බලුවොත් මේ elasticity කියන එක මොකක්ද කියලා අපිට මෙන්න මේ points ටික දාන්න ඕනේ. පළවෙනි එක sensitivity. of a variable in relation to another variable. මේක ඡේදයක් වගේ මතක තියාගන්නවට වඩා ලේසි elasticity කියන එකට අදාළ points ටික විතරක් මතක තියාගන්න. elasticity කියන්නේ sensitivity එකක් of a variable. එක variable එකක sensitivity එකක් තමයි elasticity කියන්නේ. in relation to, ඒ කියන්නේ සංසන්දනාත්මකව to another variable. එක variable එකකට සංසන්දනය කරනවා අනිත් variable එකේ sensitivity එක. යන්න ඒක තමයි elasticity කියලා කියන්නේ. දැන් අපි කතා කරා වගේ elasticity කියන්නේ sensitivity of a variable in relation to another variable. අන්න එහෙම කියලා තමයි points තුනයි මේකේ මතක තියාගන්න තියෙන්නේ. sensitivity of a variable in relation to another variable. ඒක තමයි elasticity කියලා කියන්නේ. එතකොට මේ elasticity වලට unit එකක් නැහැ. elasticity වලට unit එකක් නැහැ. හරි. අපි බලමු කොහොමද පළවෙනි elasticity, ඒ කියන්නේ අපි කතා කරපු පළවෙනි කැටගරි එක price elasticity of demand. දැන් බලන්න මේකේ price elasticity of demand. price එක කොහොමද demand එක අනුව වෙනස් වෙන්නේ? කොහොමද price කියන variable එකයි demand කියන variable එකයි අතර තියෙන sensitivity එක කොයි වගේද කියන එක තමයි මේ price elasticity of demand කියන එකෙන් අපි කතා කරන්නේ. දැන් අපි මේ price elasticity demand එක ගැන කතා කරනකොට ඒකේ equation එකක් තියෙනවා.
අපි දැන් බලමු කොහොමද මේ ඉක්වේෂන් එක ඩෙවලොප් වෙලා තියෙන්නේ කියලා. මෙහෙම. අපි ගත්තොත් එහෙනම් price elasticity of demand. මම ඉස්සරහට ගන්න මෙන්න මේක දිගවචනේ දාන්නේ නැතුව. price elasticity of demand එක කියන්නේ ඒක ඉක්වේෂන් එක ඩෙවලොප් කරන්නේ percentage change in quantity demand බෙදනවා percentage change in price. හරි. අපි මේකෙදි කතා කරන්නේ ඒ කියන්නේ price elasticity of demand එකේදී කතා කරන්නේ price එකේ වෙනස් වීමට කොහොමද demand එක වෙනස් වෙන්නේ කියන එකනේ. ඒ variable දෙකෙන් තමයි අපි මේ price elasticity of demand එකේදී කතා කරන්නේ. එතකොට quantity demand එක කොච්චර ප්‍රතිශතයකින් වෙනස් වෙනවද කියන එක අපි මේ ඉරෙන් උඩට දානවා. ඉරෙන් යටට දාන්නේ price එකේ වෙනස් වීමේ ප්‍රතිශතය. දැන් හිතන්නකෝ 115කින් අඩු වුණා කියලා quantity demand එක. price එක වැඩි වෙලා තියෙන්නේ 10%කින්. ඔන්න කොහොමයි එතකොට දාන්නේ? 15 බෙදීම 10. එතකොට 1.5. මේකට units නැහැ. කියන්නේ ඒකක නැහැ මේ elasticity දානකොට. අපි කලින් කිව්වා වගේ මේකේ price elasticity of demand එක යටතේදී එක කතා කරනකොට අපි බලන්නේ price කියන variable එකයි demand කියන variable එකයි. හරි. අපි දැන් ගත්තොත් එහෙම demand curve එකක් ඔයගලන්ට මතක ඇති. demand curve එක අඳින්නේ හැමතිස්සෙම price එක උඩට quantity demand එක යටට. ඒ වගේම මේක හැමතිස්සෙම downward sloping curve එකක්. හරිද? එතකොට මේ price level එක දැන් තියෙන්නේ මෙතන P. එතකොට ඒකට අදාළව තියෙන quantity එක තමයි Q. Q1, P1, Q1. එතකොට price එක වෙනස් වෙනවා කියලා හිතන්නකෝ මෙන්න මේ අගයට. කියන්නේ 10%කින් වෙනස් වෙනවා කියන්නේ මොන P2. එතකොට price එක වැඩි වෙනකොට අනිවාර්යෙන් quantity demand එක අඩු වෙනවනේ. අන්න ඒ Q2 amount එක තමයි හොයාගන්න ඕනේ. ඔන්න ඔහොමයි price elasticity of demand එක යන්නේ. එතකොට ඒ කියන්නේ මේ slope එකේ වෙනස් වීම තමයි price elasticity of demand එක කියලා ගන්න. හැබැයි මේ slope එකෙන් එන අගය නෙමෙයි price elasticity of demand කියන්නේ. හැමතැනම මේ slope එකේ අගය සමානයි. ඒ වුණාට දැන් මේක price elasticity of demand එක ගන්න මේ පළවෙනි value එකෙන්. කියන්නේ දැන් තියෙන price level එක මේකනේ. මෙන්න මෙතනයි මෙන්න මෙතනයි. ඔන්න ඔය දෙකනේ සලකන්නේ අපි. මේකෙන් මේක අඩු කරලා කොහොමද වෙනස් වීමේ කියලානේ බලන්නේ. අන්න එතකොට මෙතන තියෙන value එකයි මෙතන තියෙන value එකයි වෙනස්නේ. අන්න ඒක නිසා මෙන්න මේ slope එකේ තියෙන අගය නෙමෙයි ගන්නෙ price elasticity of demand කියන්නේ. slope එක අපි යොදාගත්තට slope එකේ තියෙන අගය නෙමෙයි අපි ගන්නෙ price elasticity of supply එක ගණනය කරන්න. හරි. දැන් අපි ගමු උදාහරණයක්. මෙන්න මේ විදිහට ගන්නකො. මෙහෙම තියෙනවා quantity demand එක. මේ විදිහට තියෙනවා price එක. ඔන්න demand curve එක. ඔන්න price එක මුලින් 200යි. 200ට අදාළව quantity එක තිබ්බා 12ක්. ඊට පස්සේ මේක වැඩි වෙනවා 250ට. 250ට වැඩි වෙනකොට quantity එක අඩු වෙනවා 8ට. අපි දැන් කලින් කිව්වා price elasticity of demand එක බලන්නේ percentage change in quantity demand divide by percentage change in price නේ. එතකොට කොහොමද අපි මේ percentage change in quantity demand එක හොයන්නේ? අන්න ඒක හොයන්න අපිට ගන්න පුළුවන් midpoint method. හරි. අපි දැන් බලමු මොකද්ද මේ midpoint method එක කියන්නේ කියලා. අපි මුලින්ම බලමු percentage change in quantity demand එක කොහොමද හොයන්නේ කියලා. ඒක හොයන්න midpoint method එකට අනුව මේ end value දැන් මේකනේ price කලින් තිබ්බ level එක මේක වැඩි උනේ මෙතෙන්දනේ. එතකොට end value එක තමයි 250. වැඩි උනේ මෙතෙන්දනේ. ඒක උතන 250. ඊට පස්සේ starting value එක 200 නේ. price එක start කරේ 200. ඒකෙන් 200 අඩු කරනවා. ඊට පස්සේ අපි මේක බෙදන්නේ මේ 250යි 200යි mid value එක. ඒ කියන්නේ 200යි 250යි. කොහොමද? 450. 450 මධ්‍යගය කීයද? 225යි. ඒක බෙදනවා 225න්.
මේ තියෙන end value එක. ඒ කියන්නේ price එක වැඩි වුණේ කීයටද කියන එක. මේක තමයි starting value එක. මුලින්ම price level එක කීයටද තිබ්බේ. ඒක බෙදනවා mid value එක. 250යි 200යි එකතු කරලා දෙකෙන් බෙදලා එන ගාණෙන් බෙදනවා මෙන්න මේ ටික. ඊළඟට මේක ගුණ කරන්න ඕනේ 100ට 100. මොකද අපි මෙතන බලන්නේ percentage change එකනේ. percentage change in quantity demand. දැන් මේ හොයාගත්ත change එක percentage කරන්න 100ට 100ෙන් ගුණ කරන්න ඕනේ. එතකොට අපිට උත්තරේ එනවා 22.2. ඔය වගේ අපිට හොයන්න පුළුවන් percentage change in price එක. price එකෙත් ඒ වගේ කලින් කීයටද තිබ්බේ? 12ට පස්සේ 8ට. ඊට පස්සේ අපි මෙතන කරන්නේ end value එකෙන් අඩු කරන්න. end value එකෙන් starting value එක අඩු කරලා ඒක බෙදනවා mid point එකෙන්. ඊට පස්සේ ගුණ කරනවා 100ට 100. තව දෙයක් තමයි දැන් අපි මෙතන end value එක මේකනේ. දැන් price එක 200ට තිබ්බා 250ට වැඩි වුණා. 250ට වැඩි වුණාම ඒකට අදාළ end value එක 8යිනේ. 200ට තිබ්බාම quantity demand එක 12යි. එතකොට ගත්තාම ඍණ 4යි නෙන්නේ. මේ elasticity ගණනය කරනකොට අපි ඍණ ගණන් සලකන්නේ නැහැ. එතකොට මෙතන ඍණ 4 වුණාට අපි දාන්නේ 4 කියලා. 4 බෙදීම 10 ගුණ කිරීම 100. එතකොට අපිට උත්තරේ එනවා 100ට 40යි කියලා. හරි. ඔන්න දැන් අපි හොයාගත්තා price elasticity of demand සමානයි percentage change in quantity demand බෙදනවා percentage change in price. අපි දැන් හොයාගත්ත percentage change in quantity demand එක කීයද? 22.2. percentage change in price එක 100ට 40යි. ඊට පස්සේ මේකෙන් මේක බෙදලා උත්තරේ ගන්නයි තියෙන්නේ. ඒක උත්තරේ 100ට 100 කැපිලා යනවා 1.8යි කියලා උත්තරේ එනවා අපිට ඒකක නැහැ. දැන් අපි elasticity of demand වල කියන්නේ price elasticity of demand ගැන තමයි කතා කරේ. ඒකෙදි අපි සලකන ප්‍රධාන ඒවා තමයි අපි මේක ගන්නකොට මේ slope එක මත depend වෙනවා අපි ගන්න value එක. හැබැයි slope එකේ අගය නෙමෙයි මේ price elasticity of demand කියලා කියන්නේ. ස්ලෝප් එක බලපානවා. හැබැයි මේ ස්ලෝප් එකේ අගය නෙමෙයි price elasticity of demand කියලා කියන්නේ. ඒ වගේම මේකට යුනිට් එකක් නැහැ. ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන්ම මේ price elasticity of demand කියන ටොපික් යටතේ අපි කතා කරන්න තියෙන්නේ. ඊළඟ දවසේ අපි කතා කරමු මේ price elasticity of demand වලට බලපාන determinants. ඒ කියන්නේ මොනවාද බලපාන සාධක කියන එක. මීළඟ එපිසෝඩ් එක විකාශය වෙන්නේ සඳුදා දින රාත්‍රී 7ට. එතකන් සරසි TV YouTube නාලිකාවත් එක්ක රැඳී සිටින්න අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න කියන ඉල්ලීම කරන ගමන් අදට අපි ඔබින් සමුගන්නවා. ඔබ සැමට ස්තුතියි.